සූරිය බලශක්ති ශේත්‍රයේ පුරෝගාමියා වන ජෙන්සු පව ටෙක්නොලොජි ආයතනය ශ්‍රී ලංකාවේ පළමුවරට නිෂ්පාදිත දැවැන්ත සූරිය වෘක්ෂය පසුගියදා කොට්ටාව වටරවුමේදී ස්ථාපනය කරනු ලැබුවා. බස්නාහිර පළාත් ප්‍රධාන අමාත්‍ය ඉසුර දේවාප්‍රිය මහතාගේ සුරතින් මෙම සුවිශේෂී ආලෝක කරන පද්ධතිය විවෘත කරනු ලැබුවා. අපි ඇත්තටම ස්තුතිවන්ත වෙනවා. අදවත් ජෙන්සු ආයතනය තමයි මේ යෝජනාව මට ගෙනාවේ. මේක ඇත්තටම ඉතාම සුදුසු කොට්ටාවේ නගරයට මේක ඉතාමත්ම ප්‍රයෝජනවත් වෙනවා. මේ රටේ තිබෙන මේ වගේ මූලිකවම මම ස්තුතිවන්ත වෙනවා අපිට මේ අවස්ථාව ලබා දීම සම්බන්ධව අපේ ගෞරව ප්‍රධාන අමාත්‍ය ඉසුර දේවප්‍රිය මැතිතුමාට. අපි කල්පනා කරා මෙතෙන්ට සූර්ය බලශක්ති කුළුණ ප්‍රදානය කරන්න. මේ කුළුණේ විශේෂත්වය තමයි කුළුණු 8ක් සහසම්බන්ධ කරලා සූර්ය බලයෙන් ක්‍රියාත්මක වෙන්නේ. ඒ වගේම මෙය අවුරුදු 10ක් විතර වගේ කාලයක් කිසිම ගැටලුවක් නැතුව ස්වාධීනව ක්‍රියාත්මක වෙන විදුලි බල කුළුණක්. මගී ආරක්ෂාව මෙන්ම නගරයේ අලංකරණයට වැදගත් වන තිරසාර විසඳුමක් ගෙනදීම උදෙසා මෙම සූර්ය වෘක්ෂයේ පිරිවැය හා නරත්තු කටයුතු ජෙන්සු සෝලා ආයතනය විසින් තම සමාජ සත්කාරක වැඩපිළිවෙලෙහි කොටසක් ලෙස සිදු කර තිබෙනවා.